අයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලු දෙනාම SL Tech House වෙතින් ගෙන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්න හදන්නේ Android phone පාවිච්චි කරන 90%ක් වගේ පිරිසකට මුහුණ දෙන්න වෙන ගැටලුවක් ගැන තමයි මම අද මේ වීඩියෝ එකකින් කතා කරන්නේ. ඉතින් ඔයත් මේ ගැටලුවට මුහුණ දීලා ඇති. ගොඩක් Android phone වල app එකක් වගේ open කරද්දී unfortunately stop කියලා නැවතත් අපි app එකෙන් මුලට අරගෙන එනවා. ඉතින් මේ ගැටලුවට ඔයත් මුහුණ දීලා ඇති. ඉතින් මේ ගැටලුවට විසඳුමක් තමයි මම අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. හොඳයි යාළුවනේ අපිට මේ unfortunately stop කියලා අපිට මේ පෙන්නන්නේ අපේ තියෙන phone එකේ තියෙන system lens damage වුණාට පස්සේ අපිට මේ වගේ ගැටලුවකට මුහුණ දෙන්න වෙන්නේ. හොඳයි යාළුවනේ ඉතින් අපි මේක කරන්න කලින් අපි මුලින්ම බලන්න ඕන අපිට ඒ වගේ unfortunately stop කියලා අපිට පෙන්නන්නේ මොන app එක open කරද්දිද කියලා අපි බලා ගන්න ඕනේ ඉස්සෙල්ලා. හොඳයි යාළුවනේ phone එකේ settings කියන option එක මුලින්ම open කරගන්න ඕන. open කරගෙන application manager කියන option එක හොයා ගන්න ඕනේ. එහෙම නැත්නම් apps කියලා තියෙන්නේ මේක තමයි. මේ apps කියන එක අරගෙන ඊට පස්සේ අපි මෙතනින් අපිට unfortunately stop කියලා පෙන්නන app එක අපි තෝරගන්න ඕනේ. තෝරගෙන අපිට පුළුවන් මේකේ උඩින් තියෙනවා pause stop කියලා බටන් එකක් අපිට බලා ගන්න හම්බෙනවා. අපිට තියෙන්නේ බටන් එක උඩ එකපාරක් ක්ලික් කරලා හොඳයි යාළුවනේ ඊට පස්සේ අපිට මේ pop up window එකේ මෙහෙම message එකක් කරනවා. මේ message එක අපි okay කියලා දෙන්න ඕන. okay කියලා දීලා අපි බලන්න ඕනේ ප්‍රශ්නේ හරියනවද කියලා. ඒ ගැටලුවට අපිට විසඳුමක් ලැබුණ නැති වුණොත් අපිට මෙතන තියෙනවා storage කියලා option එකක්. මේ storage කියන එකට ගියාට පස්සේ අපිට මෙතන තියෙනවා අපිට මෙතනින් බලා ගන්න හම්බෙනවා clear data කියලා ස්විච් එකක් තියෙනවා. මේ clear data කියන ස්විච් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ මේ වගේ pop up window එකකින් අපිට message එකක් කරනවා data සේරම delete කරන්නද කියලා. ඉතින් අපිට මෙතන okay කියලා දෙන්න තමයි තියෙන්නේ. okay කියලා දුන්න ගමන් අපේ මේ app එකේ තියෙන data සියල්ලම delete වෙනවා. හොඳයි යාළුවනේ මම මතක් කරන්න ඕනේ වගේම Facebook account එකක් වගේ මේ වගේ ප්‍රශ්නයක් ඇවිල්ලා Facebook account එක වගේ අපි මේ data share කරනවා නම් අපිට නැවතත් email එකයි password එක දීලා Facebook account එකට log වෙන්න වෙනවා. හොඳයි යාළුවනේ ඉතින් ඔයා පාවිච්චි කරන Facebook account එකේ email address එකයි password එකයි ඔයා දන්නේ නැති කෙනෙක් නම් ඔයා මේ Facebook app එකේ data clear කරන එක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න කියලා මම ඔයාලට මතක් කරනවා. හොඳයි යාළුවනේ ඉතින් data clear කරලත් අපිට හරියට නැතුනොත් අපිට තවත් විසඳුමක් තියෙනවා මේ සඳහා කරන්න. ඉතින් අපිට මේ මෙතනම අපිට තියෙනවා මේ දකුණු අත පැත්තේ උඩින් dot එහෙම නැත්නම් මේ dot තුන නැත්නම් ඔයගේ මෙතන move කියලා option එකක් පෙන්නයි. ඉතින් මේ move කියන කොට එකපාරක් click කරාට පස්සේ ඔයාලට බලා ගන්න හම්බෙනවා reset app කියලා option එකක් අපිට බලා ගන්න හම්බෙයි. ඉතින් ඔයාලට පුළුවන් ඒකට ගිහිල්ලා මේ app ටික සියල්ලම reset කරලා දාන්න. ඉතින් මේ app ටික reset කරලා ඒ ගැටලුව විසඳුන්නේ නැහැ කියන්නේ. ඉතින් තවත් අපිට එක ඔප්ෂන් එකක් ඉතුරුලා තියෙනවා අන්තිම වශයෙන් කරන්න. ඉතින් ඒ ඔප්ෂන් එක 100% සාර්ථකයි. ඉතින් ඒකෙන් අනිවාර්යෙන්ම ඔයාගේ ගැටලුව විසඳයි කියලා මම විශ්වාස කරනවා. හොඳයි යාළුවනේ ඉතින් අපි අවසාන වශයෙන් අපිට කරන්න ඉතුරුලා තියෙන මොකක්ද කියලා බලමු. අපිට තියෙන්නේ අපි ඉඳපු තැනින්ම එකපාරක් බෑක් කරන්න. බෑක් කරලා ඉවරලා අපිට මෙතන තියෙනවා backup and reset කියලා ඔප්ෂන් එකක් බලා ගන්න හම්බෙනවා. අපි මේ backup and reset කියන තැනට ගිහිල්ලා අපිට මෙතනින් අපේ මේ ෆෝන් එකේ තියෙන කිසිම දෙයක් අපි backup කරන්න නැතුව අපේ ෆෝන් එකේ තියෙන ෆොටෝ ඒ වගේම ෆෝන් නම්බර් වගේ දේවල් අපි backup කරගත්තට කමක් නැහැ. ඒ අරුණාම අපේ ෆෝන් එකේ තියෙන මේ පරණ app වගේ දේවල් කිසිම දෙයක් backup කරන්න නැතුව අපිට තියෙන්නේ battery reset එකක් කරන්න. battery reset එකක් කරාට පස්සේ මේ ප්‍රශ්නේ මේ ගැටලුව 100% සාර්ථකව විසඳෙයි. ඒ වගේම ෆෝන් එක reset කරන්න කලින් ෆෝන් එකේ හොඳ battery level එකක් තියෙනවද කියලා බලන්න. battery level එකක් තියෙනවා විතරක් reset එක කරන්න. ඒ වගේම අපි reset එක කරලා ඉවරලා අන්තිමේට අපිට තියෙනවා අපේ ෆෝන් එකේ system software. මේ system software සියලුම දේවල් අපි නැවතත් මුලින් ඉඳන් update කරලා ඉවරලා ඔයා ෆෝන් එක නැවතත් පාවිච්චි කරන්න පටන් ගන්න. එතකොට ඔයාගේ මේ ප්‍රශ්නේ 100% සාර්ථකව විසඳෙයි. හොඳයි යාළුවනේ ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම වීඩියෝ එක share කරන්න. ඒ වගේම මේ තියෙන මගේ social media follow කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් මම ඔයගොල්ලන්ට පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ අපි නැවතත් හමු මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලට සුබ දවසක්.